ජීවිතය වෙනස් කරන පැයක්. පැයෙන් ලීසිං, AFC leasing. සඳහා වැඩම කොට වදාළ අති ගෞරවාස්පද රටට ලෝකයාට ජාතියට අවධාරණය කරනු මනා කසේරුකාවක් ඇතිව දෙපයින් නැගී සිට මේ මහ පොළොවට බරක් නොවන ආකාරයට ආනන්ද වහන්සේ ලෝකය තුළ පහළ වෙලා අවුරුදු 2600 නායක මාහිමිපාණන් වහන්සේලා වරම් ප්‍රමුඛ ප්‍රධාන මහා සංඝරත්නය මේ අවස්ථාව ඇතුළු ගෞරවනීය මහා සංඝරත්නය පොදුවේ සම්බන්ධීකාරකයන් වහන්සේලා හැටියට මමත් අපේ ගල්ගොඩාත්තේ ඥානසාර හාමුදුරන් වහන්සේත් ශක්තිමත් සවිමත් පදනමක් ශාසනය අභිවෘද්ධිය වෙනුවෙන් ගොඩනැගී දෙස් කියන්නේ. මේ රටේ ප්‍රධාන ආගමික පූජනීය එක සිද්ධියක් කඩමීමා කරගෙන අවුරුදු 5ට 10ට 15ට 20ට ඉස්සෙල්ලා ඇති වෙච්ච සිද්ධි කුණු සිද්ධි හැටියට ඒවා පෙළගස්වමින්.